සියලු දෙනාටම තෙරුවන් සරණයි වාසනාවන්ත පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ සම්බුදු තෙමගුල සිහිපත් කරන උතුම් වෙසක් මාසය වෙසක් පොහොය දවසේ හැමදෙනාම සූදානම් වෙන්නේ අද දවස පුරාම තමන්ගේ සිත කය වචන යන තුන්දර සංවර කරගෙන බුදුරජාණන් වහන්සේ විසින් දේශනාකට වදාළ ආරි මාර්ගයේ සදහන් මග අද දවස පුරාවටම ඒ සඳහා කාලය යොදමින් තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතය වැඩි දියුණු කරගන්නට උත්සාහ දරන වෙලාවක් පළමුවෙන්ම අපි අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වීම සඳහා හැම දිනාම තුන් වතාවක් නමස්කාරය කියන්න. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචරියා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දත්තාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. විකාල භෝජනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ගීත වාදිත විසූක දස්සන. මාලා ගන්ධ විලේපන ධාරණ මන්දන. විභූසනට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහාසයන වේරමණී සික්ඛාපදං සමාදියාමි.
इमानि अट्ठंग उपोसत सीलानि समाधियामि समाधियामि समाधियामि। साधु साधु साधु। हम दिनाटम सम्मा संबुद्ध सरणाई पिन्वत्नी दिदास विस वर्षे सिदु करन वेसक पोय दावसे पोय वेड़ सटहानी आरंभक अवस्थावाई नैन अपि में सिटिन्नी वेनदा हम दिनाम यारस्तानेट पेमनिला सिल समाधान विमे काटियुत सिद्ध कलात मेम वर्षे अतिवेलातीन रोग वदुरु असंगत वदुरु हेतुएं अपी पिन्नत हम दिनाम तिलोगुरु सम्मा संबुद्ध जानन वहन्सेगे तुम संबुदु तेमुगुल सिहिपत् करमिन वेसक पोय वेडसटहन तमंगे निवसे सिट सिल समाधान वीमे काटियुतु बहुम श्रद्धावें बहुम गौरवें अद दवसे बहुम अधिष्ठान वीर्य अति करगिन आरंभ करपु वेलाव हम दिनाम बहुम श्रद्धावें गौरवें युतुव अष्टांग उपोसत सीले समाधान वेन्नट येदुना पिन्नत्नि बुदुरजानन वहन्से मे लोके सियलु देव मिनिसुन्गे सित सोपत् करपु गुरुवरया बुदुरजानन वहन्सेगे पहलवीम मुलुमहत् लोकयटम मग किया दुन्ना सियलु देव मिनिसुन्ट अनुशासना कला मे ससर जीवित पिलिबंद मे सत्वयन् मे ससर गमनट कोहमद एकतुने ए वगेम मे गमन कोहमद सिदु वेन्ने यम किसी आयु कालयक जीवत् वेला ए आयु कालयेन पशुव मे सत्वयन्गे गमन मग कोहमद सिद्ध वेन्ने कियन मे सैम कारणावकटम बुदुरजानन् वहन्से सोयागत् मैं उतुम सदा हम देशनाव अपिट मार्गे पेन्नल दुन्ना सिद्धार्थ कुमारो उपत्तिय सिद्धुने मैं वेसक मासे ए पिन्नत कुमारया सुद्धोधन महामाया इने देपलट दाव उत्पत्तिय लबला क्रमानुकूलव सीलु शिल्प शास्त्र इगनगेन अध्यापनय लबला तमन संसारे पारमितावक हेटियट पुरागिन आपु अवबोधज्ञानय लबन्नट सम्मा संबुद्धु नुवन एम नत्नम बुद्धत्वय अवबोध करगन्नट हेतुना पिन्नतुनि ए उतुम सम्मा संबुदुनुवन पहलुनु उतुम दावस वेसक मासेय वेसक पोय दावसाय एवगेम महापरिनिर्वाणे सिदुनु बुदुरजानन वहन्से लोक सत्वयागे हित सुव पिन्निस धर्म देशना करला आयु संस्करणे अत्थल पोय वेसक पोय दावसाय अपि हम दिनाम तन सोदानम विन्नी अपगे शास्त्रोन वहन्से वन तिलोगुरु सम्मा संबुदुरजानन वहन्सेगे इपदीम बुदुवीम सह महापरिनिर्वाणे सिदुवुनु मे उतुम वेसक पोय दवसे तमंगे निवसे सिट बोहोम श्रद्धावें सदहसितिन गौरवेन युतुव अद दवस पुराम अधिष्ठान सीलेव मम सिल समाधान विला
සීලය ආරක්ෂා කරමින් බුදුරජාණන් වහන්සේගේ දහම් ශ්‍රවණය කරමින් මගේ ජීවිතය අර්ථ සම්පන්න ඒ වගේම ආධ්‍යාත්මික වශයෙන් දියුණු කරගන්නට මම වීරිය වඩන උත්සාහවන්ත වන දවසක් අදයි කියලා අදිස්ථාන ඇති කරගත්තා. ඒ අදිස්ථානයේ ඔයත් හැම දෙනා තුළම දැන් පවතිනවා. ඒ නිසා අපි පළමුවෙන්ම පින්වත්නි බුද්ධ වන්දනාව සිද්ධ කරමු. බුද්ධ ධම්ම සංඝයන තුනුරුවන්ට මම නමස්කාර කරනවා. මාගේ නමස්කාරය වේවා කියන සිතින් දැන් තම තමන්ගේ නිවෙස්වල මල් ඒ වගේම ගිලන්පස ආදී පූජා ද්‍රව්‍යයන් පූජාසනය මත තැන්පත් කරන්න බුද්ධ පූජාව සිද්ධ කිරීම සඳහා साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो සම්මා සම්බුද්දස්ස ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්දෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි සාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දෙත් को अकालिको एहि पस्सिको ओपनयिको पच्चत्थं वेदितब्बो विञ्ञोहीति धम्मं जीवित पर्यन्तं शरणं गच्छामि සුපටිපන්නු භගවතෝ සාවක සංගෝ උජුපටිපන්නු භගවතෝ සාවක සංගෝ ඥායපටිපන්නු භගවතෝ සාවක සංගෝ සාමීචිපටිපන්නු භගවතෝ සාවක සංගෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ට පුරිස බුංගලා ඒස භගවතු සාවක සංගෝ ආහුනෙයෝ පාහුනෙයෝ දක්කිනෙයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත් තං ලෝකස්සති සාදු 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 හැම දිනම මා කිව්වාට පසුව මේ ගාථා කියලා බුද්ධ පූජාව පූජා කරන්න නිවේදයාමි සම්බුද්දං විතරාගං මහා මුනිං නිමන්තයාමි සුගතං ලෝකජෙට්ටහං නරාසබං ගනසාරප්පදිත්තේන
දීපේන තම දංතිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං වන්නගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුප්පං මිලායාති අතායි ධම්මේ කායෝ තතායාති විනාස භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මදුරං සුභං පානීයමේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතුනෝ බන්තේ ගිලාන පච්චයංනිමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතුනෝ බන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතුනෝ බන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම සුගන්ධිකාය වදනං අනන්ත ගුණගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං වන්දාමි චේතියං සම්බං සම්බතානේ සුපතිත්ථිතං සාරීරික ධාතු මහබෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්භාරි විජයන්නක පත්තෝ සම්බං යුතං සත්තා වන්දේතං බෝධිපාදපං ඉමේ ඒතේ මහාබෝධී ලෝකනාතේන පූජිතා අහම්පිතේ නමස්සාමි බෝධිරාජා නමස්තුතේ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයංකම මේ බන්තේ බෝරිපඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයංකම මේ ධම්ම සන්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයංකම මේ සංඝ
සුපාටිපන්න අනුත්තර හැම දෙනාම මේ විදියට මාකුවාට පසුව කියන්න මාගේ ස්වාමීයෝ භාග්‍යවත්නු බුදුරජාණන් වහන්සේ සියලු ලෝසතුනගේ ගුරුවරයා වනසේක බුදුරජාණන් වහන්සේ අනන්ත බුදුගුණ ඇතිසේක අනන්ත සිල් ගුණ ඇතිසේක බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව මහා ප්‍රඥාව අසම සමවන සේක සේ අනන්ත ගුණ ඇති බුදුරජාණන් වහන්සේට අප විසින් පිළියල කරන ලද මේ බුද්ධ පූජාව පූජා කරමි පූජාම වෙත්වා පූජා කරමි පූජාම වෙත්වා පූජාම වෙත්වා සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සමදා මම බුදු සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සමදා මම ධම් සරණ යමි නමස්කාර වේවා සංඝ රුවනට සමදා මම සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි යමෙක් ලොවේ සුවපත් වූවෝ නම් ඒ හැම බුදු හිමි සරණ ගියෝ යමෙක් ලොවේ සුවපත් වූවෝ නම් ඒ හැම සදහම් සරණ ගියෝ යමෙක් ලොවේ සුවපත් වූවෝ නම් ඒ හැම මහා සංඝ සරණ ගියෝ යමෙක් ලොවේ සුවපත් වූවෝ නම් ඒ හැම තිසරණ සරණ ගියෝ
साधु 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 ඒ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා වාසනාවන්ත පින්වත්නි අපි හැම දිනාම බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පිළියෙල කරන ලද ගිලන්පස බුද්ධ පූජාව අපි සිද්ධ කරන්නට යෙදුණා පින්නතුනි අපි ලැබපු මේ මනුස්ස ජීවිතේ අපි ලැබපු භාග්‍යවන්තම කම තමයි බුදුරජාණන් වහන්සේ නමක් වැඩ සිටින ධර්මය පවතින යුගයක මිනිසත් බව එහෙම නැත්නම් මනුෂ්‍යාත්මයක් ලැබීම බුදුරජාණන් වහන්සේගේ ධර්මය ජීවමානව දැන් පවතින යුගයක් මේ කාලය තුල එම නිසා මේ ලැබපු මනුෂ්‍ය ජීවිතේ අපිට තව තවත් වඩාත් අර්ථ සම්පන්න කරගන්නට අවස්ථාව උදා වුණා අපගේ මේ මනස මනස දුක් පීඩාවලින් පීඩාවලින් එහෙම නැත්නම් මේ සසර ජීවිතයේ පිළිබඳ තිබුණු ප්‍රශ්නාර්ථ හැම දෙයකටම බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුළින් අපට විසඳුම් ලැබුණා බුදුරජාණන් වහන්සේ අපිට මුණ ගැහිම අපි කරපු සංසාරයේ කරපු භාග්‍යවන්තම අවස්ථාවක් නිසා අද දවසේ වැට හැම දිනාම එවැනි ශ්‍රේෂ්ඨ උතුමන් වහන්සේ නමකටයි අපි නමස්කාර කරේ බුදුරජාණන් වහන්සේ නමකට වන්දනා කරන්න ලැබීම අපි ලැබුණු වාග්යා බුදුරජාණන් වහන්සේගේ ගුණ සජ්ජායනා කරන්න ලැබීම අපි මේ ජීවිතේ ලැබු විශාලතම වාග්යා ඒ නිසා පින්වත්නි මේ සසර ජීවිතේ අපි ගමන් කරන හැම දෙනා හැටියට අපිට මේ සසරේ ස්වභාවය මේ සසර ජීවිතේ අපි ලබන අත්දැකීම් වල ස්වභාවයන් විවිධාකාර විදියට බුදුරජාණන් වහන්සේ අපිට අනුශාසනා කළා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් අපිට පුළුවන්කම ලැබුණා අපගේ මනස සූපත් කරගන්න අපගේ මනස නිදහස් කරගන්න අපගේ මනසේ තුලින් මේ මුළු ලෝකයම අවබෝධ කරගන්න ලෝකය කියලා මේ සඳහන් කළේ සියලු දුක් ඇති කාරණාවන් ඇති සියලු දේවල් මේ හැම දෙයකටම විසඳුම බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා මඟ පෙන්වීමක් කළා අද දවසේ උතුම් වෙසක් පොය දවසේ අපේ පින්වත් හැම දෙනාම බොහෝම ශ්‍රද්ධාවෙන් බොහෝමත්ම ගෞරවයකින් අදිස්ථානශීලී මනසකින් අද නිවසේ ඉඳලා දවස පුරාම සිල් සමාදන් වෙනවා අද දවස මගේ මේ කාලය මම බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කැප කරනවා පූජා කරනවා කියන උදාර අදිස්ථානයේ හැම දිනා තුලම ඇති කරගත්තා අෂ්ටාංග උපෝසත සීලය හැම දිනාම මීට සුළු වේලාවකට පෙර සමාදන් වුණා අටසිල් සමාදන් වීම තුළින් තමන්ගේ කය වචනය ඒ වගේම සංවර කරගෙන මනසින් සංවරව හැම කෙනෙක්ම අද දවස පුරාම මේ උතුම් වෙසක් පොය දවසේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවිතය කැප කරමින් ඒ ගමන් මඟ ඒ ධර්ම මාර්ගයේ හැසිරෙන පින්වත් ශ්‍රාවක පිරිසක් හැටියට අද දවසේ කටයුතු කරන්නට හැම දිනම අදිස්ථාන ඇති කරගත්තා පින්නතුනේ අපි දැන් ටික වෙලාවක් පළමුවෙන්ම භාවනාවට යොමු වෙමු ඔයත් හැම දිනම නිරන්තරයෙන්ම පුරුදු පුහුණු කරනවා භාවනාව භාවනාව තුළින් අපගේ මනස වේගවත්ව ගමන් කරන සිත අපිට පාලනය කර ගැනීමට එහෙම නැත්නම් අපගේ ග්‍රහණයට කර ගැනීමට හැකියාව ලැබෙනවා අපේ සිතට ඒ පුහුණුව අපි ලබා දෙනවා විවිධ ක්‍රම උපයෝගී කරගනිමින් අපේ සිතේ ස්වභාවය වේගවත්ව හැසිරෙන සිත වේගවත්ව දුවන සිත වේගවත් ගමන් කරන සිත අපි පාලනය කර ගන්නවා ඒ තුලින් අපි සිතේ පාලනය අතට අරගෙන එහෙම නැත්නම් සිතේ හැසිරීම අපි අවබෝධ කරගත්තම අපිට පුළුවන්කම ලැබෙනවා සිත අපිට ඕන විදිහට හසුරවන්න එහෙම නොවුනොත් සිතට ඕන විදිහට සිත හැසිරෙන්න පටන් ගන්නවා සිත සිතවිලි ඇසෙන් දකින රූප කනෙන් අහන ශබ්ද ඒ වගේම මේ ඉන්ද්‍රියන් තුලින් අපි ලබන අත්දැකීම් ලෝකයක් සමග අරමුණුත් සමග
සිත හැසිරෙන පටන් ගන්නවා. වෙලාවකට මට ඕන දේ නෙවෙයි සිත හිතෙන්නේ. නමුත් සිත හිතනවා යා. ඒ විදිහට ඔබට හිතෙන්නට පුළුවන්. සමහර වෙලාවට සත්‍ය වශයෙන්ම මට මේ වෙලාවේ අවශ්‍යත් නැති වුණා. සමහර වෙලාවට හිත ඔහේ ගමන් කරනවා. ඉවක් බවක් නැතුව සිතේ හැසිරීම අපේ වෙලාවකට හිතා ගන්න බැරි තැනකටත් එනවා. හැබැයි මේ හිතා ගන්න බැරි අපිට විශ්මය දනවන පුදුම කරවන අපේ සිත ගැන බුදුරජාණන් වහන්සේ ධර්මයේ තුලින් අපිට දුන්නු පණිවිඩය එකයි. ඒ නිසා සිතේ සංවර භාවය ඇති කරගෙන ඒ තුලින් ආධ්‍යාත්මික විමුක්තියට ගමන් කරන මාර්ගය බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා. සා පින්වත්නි අපි බුදුරජාණන් වහන්සේගේ දහම් පරිශ්‍රණය කරන ශ්‍රාවකයෝ හැටියට අපි සිද්ධ කරන්නේ අපේ මේ මනස පිළිබඳ ගවේෂණයක්. මනස කියන්නේ සිතිවිලි ගොඩක්, කෙලෙස් ගොඩාක් තියෙනවා. ඒ නිසා මේ සිතිවිලි අතරමං නොවි සතර අපායට වැටෙන්නේ නැතුව අපි අපේ ජීවිතය මේ ගත කරන ලබාපු මනුස්ස ජීවිතය සාර්ථකව ගත කිරීම වගේම සසර ජීවිතයේ පිළිබඳ කිසියම් බයක් සැකක් ඇති නොකර අපේ සංසාරගත ජීවිතයට අවශ්‍ය කරන ආධ්‍යාත්මික ශක්තිය බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින් අපිට මඟ පෙන්වීම කළා. පින්වත් හැමදෙනාම අද උතුම් වෙසක් පොය දවසේ සිතට ගන්න මම මගේ මනස මගේ ජීවිතය බුදුරජාණන් වහන්සේගේ දහම් මගෙහි හැසිරෙන ඒ වගේම ඒ ධර්ම මාර්ගය අවබෝධ කරගන්න උතුම් ශ්‍රාවකයෙක් බවට මම මේ වෙන විටත් පත් වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ඒ ධර්ම මාර්ගයේ ගමන් කිරීමට අවශ්‍ය කරන වීරිය මම හැම මොහොතකම වඩනවා කියලා හැමදෙනාම සිතට ගන්න. නිසා පින්වත්නි භාවනාව තුළින් අපි සිද්ධ කරන්නේ අපේ මනසේ ස්වභාවය පරේෂණාත්මකව අවබෝධ කරගන්න මූලික අධ්‍යයනය තුළදී. ඒ අවබෝධය අපි කිව්වා ක්‍රමානුකූලව මේ අවබෝධ ඥානය දක්වාම අපේ මනස අපි අරගෙන එනවා. මූලික අධ්‍යයනයේදී සිතේ හැසිරීම අපේ පාලනය අතට ගන්නට අවශ්‍යයි. ඒ නිසා අපි විවිධ භාවනා ක්‍රම උපයෝගී කරගෙන එහෙම දුවන සිත සංවර කරගන්න එහෙම නැත්නම් සික්කති හික්මවන්න අපි උත්සාහ ගන්නවා. සා පින්වත් හැම දෙනාම මේ වන විටත් ඔබ භාවනාවේ සෑහෙන දුරක් ප්‍රගුණ පුහුණු කරලත් ඇති. ඒ වගේම තමයි සමහර විට ඔබ ආරම්භක අවධියෙත් ඉන්නටත් පුළුවන්. කොහොම නමුත් ඔබ මේ වෙන විට මේ සඳහා පීවර තබලා තියෙන්නේ. ඒක ඉතාමත්ම ශ්‍රේෂ්ඨ උතුම් දෙයක්. ඒ නිසා පින්වත් හැම දෙනාටම අපි අද උතුම් වෙසක් පොය දවසේ පළමුවෙන්ම අපි සුළු වෙලාවක් භාවනාවට අපි යෙදෙමු. භාවනාවට අපේ මනස යොමු කරමු. දැන් හැම දිනාම ඒ සඳහා කාලය යොදන්න යොමු කරන්න සියලු දිනාම ඉන්න සිටින ඒ ආසනයේ තමන් සිටින ස්ථානයේ බොහොම පහසුවෙන් වාඩි වෙන්න. තමන්ගේ සිරුර පහසුවෙන් තබා ගන්න. දැන් අපි භාවනාවට අපේ මේ කෙටි කාලයක් වැය කරමු. දැන් හැම දිනාම ශරීරය සැහැල්ලු කරගන්න. මනස සැහැල්ලු කරගන්න. සංවර කරගන්න. ඒ වගේම තමයි මේ මොහොතට ඔබේ මනස අරගෙන ඉන්න. ඒ වගේම සිතිවිලි එහෙම අතීත සිතිවිලි, ඒ වගේම අනාගත සිතිවිලි, ඒ වගේම මේ මොහොතේ ඇති වෙනත් සිතිවිලි හැම දෙයක්ම අපි මොහොතකට අමතක කරලා මේ මොහොතේ අපි සිද්ධ කරන දේ පිළිබඳවම අපි අවබෝධයෙන් කටයුතු කරමු. බොහෝම සතිමත් බව දියුණු කරමින් දැන් හැම දිනම තමන්ගේ ශරීරය සැහැල්ලුයි, ඒ වගේම තමයි තමන්ගේ මනස බොහොම සංවරයි. දැන් හැම දිනම තමන්ගේ දැස් වහගෙන පළමුවෙන්ම මෛත්‍රී භාවනාව වඩමු. ඉන්නනතුරු ආනාපාන සති භාවනාවට යොමු වෙමු.
මම නිදුක් වෙම්වා නිරෝගී වෙම්වා දුකින් මිදෙම්වා සුවපත් වෙම්වා මාමින් පවුලේ සියලු දෙනාද නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා දුකින් මිදෙත්වා සුවපත් වෙත්වා මාමින්ම සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා දැන් හැම දිනාම ආනාපාන සතියේ සිත යොමු කරන්න තමන්ගේ හුස්මේ රිද්මයට අවධානය යොමු කරන්න ඔබට දැන් දැනෙනවා ඇති ඔබගේ හුස්මේ ගමන් මඟ ඉහළට පහළට ගමන් කරමින් තමන් ගන්න හුස්මේ රිද්මය ඔබට දැන් දැනෙනවා ඇති සංවර වූ මනසින් එකඟ වූ මනසින් ආනාපාන සතිය වඩන්න හැම දිනාම
दुःखपत्थाच निदुःखाभयपत्थाच निर्भया शोकपत्थाच निःशोका हन्तु सब्बे पिपानिनो दुःखपत्थाच निदुःखाभयपत्थाच निर्भया शोकपत्थाच निःशोका हन्तु सब्बे पिपानिनो හැම දිනාටම තෙරුවන් සරණයි පින්වත්නි අපි ටික වෙලාවක් මෛත්‍රී භාවනාව සහ ආනාපාන සති භාවනාවට අපේ මනස යොමු වුණා ඔබට අත්දකින්නට පුළුවන් අපි අපේ මනස කොච්චර දුරට මට මගේ මනස මගේ පාලනය තුළ තියෙනවද කියන එක ඔබට පින්වත් හැම දිනාටම දකින්න පුළුවන් හොඳම අවස්ථාවක් තමයි මේ වගේ භාවනා පිළිදීම තුළින්. ඉන්න තුනේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල සතිමත් බව කියන වචනය විශේෂයෙන්ම අපිට උගන්වන්නේ මේ ආර්ය පරේක්ෂණයේ තියෙන ගැඹුර. එහෙම නැත්නම් මේ උතුම් වෙසක් පොය දවසේ ලෝකයාට අවබෝධ කරපු ධර්මය අවබෝධ කර ගැනීමට අවශ්‍ය කරන මාර්ගය සකස් කරන්නයි එක පැත්තකින්. ඔයත් දන්නවා තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා පළමුවෙන්ම තමන් ධර්ම දේශනා කරන්න තමන්ගේ පළවෙනි ගුරුවරු සොයලා බලනකොට ඒ හැම කෙනෙක්ම මිය ගිහිල්ලා. ඊට පස්සේ සත්‍ය ගවේෂණ කාලය තුළ තමන්ට අප උපස්ථාන කරපු පස්වග මහණුන් ඔවුන් සිටින ස්ථානයට බුදුරජාණන් වහන්සේ වැඩම කරලා ඔවුන්ට මෙම ධර්මය දේශනා කළා. එහිදී කොණ්ඩඤ්ඤ තාපසතුමා පළමුවෙන්ම ධර්මාවබෝධයට පත් වුණු ශ්‍රාවකය හැටියට දෙවෙනි තුන්වෙනි වශයෙන් අනිකුත් සියලු දෙනාමත් බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් සී සද්ධර්මය අවබෝධ ඥාණයට පත් වුණා. පින්නතුනි අපි ඒ උතුම් බුදුරජාණන් වහන්සේගේ ධර්ම පරේක්ෂණය කරන ශ්‍රාවකයෝ හැටියට අපි මොනවද අපි කරන්නේ? අපිත් ඒ විදියටම මේ ආර්ය පරේක්ෂණය යෙදලා ඉන්නේ. ඔයත් දන්නවා අපි මේ බෞද්ධ භාවනාවේ සමත භාවනාව, ඒ වගේම ආනාපාන සති භාවනාව සහ විදර්ශනා භාවනාව আদি වශයෙන් සඳහන් වෙන භාවනා ක්‍රම කීපයක් තියෙනවා. ඒ වගේම තමයි මූලික අධීරයේදී අපිට අපේ සිත හික්මවා ගැනීම සඳහා බොහෝ වෙලාවට විවිධ කමඨහන් අපිට ලබා ගන්නට පුළුවන්. කමඨහනක් කියලා කියන්නේ අපි යම්කිසි අරමුණක සිත පවත්වාගෙන යෑම. උදාහරණයක් හැටියට කියනවා නම් කෙනෙකුට ඉන්න පුළුවන් තමන් ආනාපාන සති භාවනාව තමන්ගේ හුස්මේ රිද්මය ඉහළ පහළ ගමන් කරන ස්වභාවය දැකීම එක කමඨහනක්. ඒ වගේම තමයි තමන් ඉන්න ඉරියව්ව වාඩි වෙලා ඉන්න ඉරියව්ව, ඒ වගේම ඇවිදිමින් එහෙමත් නැත්නම් හිටගෙන ඉන්න ඉරියව්ව නැත්නම් එහෙමත් නැත්නම් නිදාගෙන ඉන්න ඉරියව්ව. ඔය කියන ඉරියව් හතරෙන් තමයි අපි නිතරම ඉන්නේ. ඔය හතරෙන් එකක. ඉතින් ඒ නිසා ඒ සිටින ඉරියව්ව පිළිබඳ සතිමත් බවකින් කටයුතු කිරීම ඒ කමටහන් ලෙස සලකනවා. ඒ වගේම තමයි අපි භාවනාව තුළින් අපි කමටහන් අරගෙන වැඩීම තුළින් අපේ මනස අපිට අවශ්‍ය කරන විදියට සකස් කරගන්න පුළුවන්කම ලැබෙනවා. සස පින්නතුනි මම කලිනුත් සඳහන් කළා මනස කියන්නේ මහා වේගවත් ශක්තියක්. මේ ශක්තිය අපිට අල්ලගන්න බැහැ ඇත්තටම කියනවා. අල්ලගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. අපිට බැහැ කියලා හිතෙන්නේ මොකද ඒ පරේක්ෂණය තුළ ගැඹුරින් අධ්‍යයනය කිරීමට අපෝසත් වුණොත් සත්‍ය වශයෙන්ම අපිට හිතෙන්නේ මේ මනසේ තියෙන වේගය අපිට අල්ලන්න අමාරුයි කියන එකයි.
නමුත් අපි සිතන සිතිවිලි වල වේගය සහ අපි ගොඩනගන ලෝකය සියල්ලක්ම අපිට හරියට චිත්‍රපටයක් බලනවා වගේ තම තමන්ගේ මනස තුළ ගොඩනගෙන කෙලෙස් සිතිවිලි හැම දෙයක්ම අපිට දැක ගන්න පුළුවන්කම ලැබෙනවා. සිත දැකීමෙන් තමයි සිතිවිලි නතර කරන්න පුළුවන් බව අපි ධර්මයේ තුලින් ඉගෙන ගන්නවා. එහෙම නැතුව අපිට සිතේ හටගන්න සිතිවිලි බලහත්කාරයෙන් එහෙම නැත්නම් වෙනත් විදියකින් සිතට එන සිතිවිලි නතර කිරීමට පුළුවන් කමක් නැහැ. අපි සිතට එන සිතිවිලි අපි නතර කරන්නේ ධර්මයේ තුලින් අවබෝධයටපත් වෙලා. අවබෝධයටපත් වෙන ගමන තුල අපි ගොඩනගන කෙලෙස් ලෝකය අපිට පේන්න පටන් ගන්නවා. අපිට දැනෙන්න පටන් ගන්නවා. අපි අවබෝධ කරගන්න පටන් ගන්නවා. එතකොට ඒ අවබෝධය ඔබව වෙහෙසටපත් කරන එකක් නැහැ. ඒ අවබෝධය ඔබව පීඩාවටපත් කරන එකක් නැහැ. ඒ අවබෝධය ඔබ සියලු දෙයින් නිදහස් වුණු සංසුන් සතුටින් ජීවත් කරන මානසික අවබෝධයක් තමයි ඔබව පත් කරන්නේ. එනිසා පින්නතුනි, ඔයත් හැම දිනම සිතට ගන්න අදිස්ථාන ඇති කර ගන්න. අදවන් වූ මේ උතුම් වෙසක් පුර පසළොස්වක පොහොය දවසක අපිට බුදුරජාණන් වහන්සේගේ පහළ වීම වාක්‍යයක්. බුදුරජාණන් වහන්සේගේ ධර්ම ශ්‍රවණය අහන්න ලැබීම සාල භාග්‍යයක්. ඒ වගේම තමයි මේ බුද්ධෝත්පාද කාලේ බුදුරජාණන් ගෞතම සාසනය තුළ තමයි අපි ජීවත් වෙන්නේ. ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ සාසනය. අපි ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකය හැටියට මේ ගොඩනගෙන ආධ්‍යාත්මික වීරිය ඔබ හැම වෙලාවකදීම දියුණුවෙන් දියුණුවට පත් කර ගැනීමට අවශ්‍යකම ලැබෙනවා. ඒ දියුණුව ඔබව සනසෙල්ලට පත් කරනවා. ඔබව සතුටින් තියනවා. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය කරන සියලු මානසික සැනසෙල්ල ඒ තුලින් ඔබට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒක තමයි අපිට අවශ්‍ය කරන්නේ. එහෙමනම් අපි දන්නවා මොනතරම් භෞතික සාධක කොතරම් තිබුණත් අපිට මානසික සැනසෙල්ල මානසික සතුට කින්ද අපිට අවශ්‍යයි. ඒ අවශ්‍ය දේ අපිට తాවකාලික යම් දෙයක් ලැබීම තුලින් සතුට උනත් මනස ඒ මොහොතට සතුටු වුණත් ඒක දීර්ඝකාලීනව අපිට පවතින්නේ නැහැ. නිසා දීර්ඝකාලීනව පවතින හැම මොහොතකදීම අත්දකින්න පුළුවන් නිදහස් මනසක් මේ ධර්ම පරේක්ෂණය තුළින් අපිට ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඔයත් හැම දිනාම අද මේ උතුම් වෙසක් පොය දවසේ ඒ උතුම් කාර්යය සඳහා තමයි යෙදිලා ඉන්නේ. නිසා පින්නතුනි අෂ්ටාංග උපෝසත සීලය ඔයත් සමාදන් වුණේ. ඒ නිසා අද දවස පුරාම සිතට ගන්න මම මේ සීලය ආරක්ෂා කරනවා. මම මේ සීලයට අනුව අද දවස පුරාම කටයුතු කරනවා. ඒ වගේම තමයි මේ සීලය ඔබට සමාදන් වුණාට පසුව ඒ වගේම අපේ දෛනික ජීවිතය තුළ අපි පන්සිල් සමාදන් වෙනවා. පන්සිල් හැම මොහොතකදීම අපි සමාදන් වෙනවා. ඒ සමාදන් වීම තුළ අපිට සිහිපත් කරනවා මම මෙවැනි ශික්ෂා පදයක යෙදිලා ඉන්න බව. අද දවසේ වෙසක් පොය දවසේ විශේෂ වශයෙන් අපි ඔයත් අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වෙලා තියෙනවා. ඒ නිසා වෙනදා වගේ නැතුව වෙනදා තිබුණු දෛනික ජීවිතයේ බොහෝ ක්‍රියාකාරකම් වලින් අපි දැන් මිදිලා ඉන්නේ. ඒ සියලු දේවල් වලින් ඈත් වෙලා ඉන්නේ. ඈත් වෙලා වෙනම ශික්ෂා පද අපි අටක් සමාදන් වෙලා ඉන්නේ. ඒ නිසා හැම දිනම ඒ ශික්ෂා පද අට සමාදන් වීම තමන් අද දවස පුරාම මම මේ ශික්ෂාපද ආරක්ෂා කරනවා, මගේ සීලය මම ආරක්ෂා කරනවා කියන එක අදිෂ්ඨාන ඇති කරගන්න. සීලය එහෙම නැත්නම් කාය වචන සංවර භාවය අපිව අපේ මේ ධර්ම මාර්ගය වැඩීම සඳහා අපිට හේතු වාසනා වෙනවා, උපකාර වෙනවා. ඒ නිසා පින්නතුනි ඔයත් හැම දිනාම දැන් මේ වෙලාවේ ඒ කායික වාචසික සංවරය ඇති කරගෙන ඒ සමාදන් වුණු පෝසත සීලය ආරක්ෂා කරමින් අද දවස පුරාම කටයුතු කරන්නට අදිස්ථාන ශක්තිය ඇති කරගන්න. ඒ වගේම තමයි තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් වෙසක් මංගල්‍ය වෙසක් පොහොය දවසේ අපි අද දවසේ පුරාවටම මේ සිදු කරන වැඩසටහනේ පෙරවරු 10ට ප්‍රථම ධර්ම දේශනාව අපි ආරම්භ කරනවා 10 සිට 11 දක්වා. මෙම ධර්ම දේශනාව පවත්වනු ලබන්නේ ඔටාවා
හිල්ඩා ජයවර්ධනාරාම විහාරස්ථානයේ කැනඩාවේ විහාරාධිපති ස්වාමින් වහන්සේ අපේ ගෞරවනීය ජිනානන්ද හාමුදුරුව 10 පෙරවරු 10 සිට 11 දක්වා ධර්ම දේශනාව සිද්ධ කරනවා. ඒ වගේම 11 කාලට අපි 10වල බුද්ධ පූජාව පූජා කරනවා. හැම දිනම තමන්ගේ නිවසේ තමන් බුදුන් වදන ස්ථානයේ බුද්ධ පූජාව සූදානම් කරගන්න. ඒ පූජාව අපි හැම දිනම එකට එක්ව 11 කාල වෙන විට බුද්ධ පූජාව අපි ආරම්භ කරනවා. ඉන් අනතුරුව 12:00ට පස්වරු 12:30ට ඊළඟ ධර්ම දේශනාව ආරම්භ කරනවා. ස්ටැටන් අයිලන්ඩ් බෞද්ධ විහාරයේ විහාරාධිපතින් වහන්සේ ගෞරවනීය කොණ්ඩඤ්ඤ හාමුදුරුව 10:30ට ධර්ම දේශනාව ආරම්භ කරනවා. 12:30 සිට 1:30 දක්වා. ඒ වගේම තමයි ඔයත්තන්ට පුංචි විනාඩි 15ක විතර විවේක කාලයක් විවේක කාලයක් ලැබෙනවා. ඉන් පසුව පස්වරු 2ට ආරම්භ කරන ධර්ම දේශනාව පවත්වනු ලබන්නේ පෙන්සල්වේනියා පිට්ස්බර්ග් බෞද්ධ විහාරස්ථානයේ විහාරාධිපතින් වහන්සේ පූජනීය පේමරතන හාමුදුරුව. උන්වහන්සේ විසින් සවස් කාලයේ සිදු කරන එම ධර්ම දේශනාව ධර්ම සාකච්ඡාවත් සමග පවත්වනවා. ඒ වගේම තමයි ඉන් අනතුරුව සිදු කරන කෙටි ධර්මානුශාසනාවත් සිල් පවාරණ කටයුත්තත් මම විසින් සිද්ධ කරනවා. ඉන් අනතුරුව 4:00ට අද දවසේ කටයුතු අපි නිමවටපත් කරනවා. ඉන් පසුව රාත්‍රී 7ට විශේෂ බුද්ධ පූජාව සහ විශේෂ සෙත් පිරිත් දේශනාව අපි සිද්ධ කරනවා. ඉතින් පින්වත් හැම දෙනාටම අද මුළු දවස පුරාම තමන් මේ ආධ්‍යාත්මික ජීවිතයේ කටයුතු සඳහා දවසේම තමන්ගේ ජීවිතයේ අදිස්ථානශීලීව වීරිය ඇති කරගෙන මේ උතුම් වෙසක් පොහොය දවසේ තමන්ගේ නිවස පන්සලක් කොටගෙන තමන්ගේ නිවසේ සිට බොහොම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් සිල් සමාදන් වෙලා සීලය ආරක්ෂා කරමින් බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රාවකෙක් හැටියට ධර්ම පරේක්ෂකෙක් හැටියට මේ උතුම් කටයුත්තේ හැම දිනම යෙදෙන්න. ඒ කාරුණික සිහිපත් කිරීම අපි සිදු කරමින් ඊළඟට අපි බලාපොරොත්තු වෙනවා ඔයත්තන්ට විනාඩි 15ක පමණ පුංචි විවේකයක් ලබා දෙන්න. ඒ විවේකයෙන් පසුව නැවතත් ඊළඟ ධර්ම දේශනාව සඳහා හැම දිනම සම්බන්ධ වෙන්න අපි මතක් කරනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම තමන් හැම වෙලාවෙම සිතට ගන්නට ඕන උපෝසත සීලය සමාදන් වුණු කෙනෙක් හැටියට අද දවසේ මම සිල් සමාදන් වෙලා ඉන්නේ. ඒ නිසා ඒක මම නැවත නැවතත් සිහිපත් කරන්නේ වෙනදා පන්සලේ ගත කරන ඔබ හැම දිනම පන්සලේ දවස පුරාම ඒ වැඩසටහනත් සමග ඉන් එක් එක් වැඩසටහනත් සමග කාලය ගත කරනවා. අද දවසේ ඔය ඇත්තන්ගේම නිවසේ තමන්ගේ නිවසේ සිට මේ වැඩසටහන සිල් සමාදන් වීම කටයුත්ත සිද්ධ කරන්න. ඒ නිසා ගෙදර ඉන්න නිසා තමන් හැම වෙලාවෙම සිතට ගන්නට මම පන්සලේ ජීවත් වෙනවා. එහෙමත් ඒ වගේම තමයි මම අද වෙසක් පොය දවසේ අස්ථාංග උපෝසත සීලය බොහොම ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් මම සමාදන් වෙලා ඉන්නේ. ඒ නිසා අද දවස පුරාම මගේ මේ සීලය කාය වාක් සංවරය ඇති කරගෙන දවස පුරාම ගත කරනවා කියන අදිස්ථාන සිත හැම දිනම ඇති කරගන්න.